Hi guys, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම install කරන්න යන්නේ Photoshop 2015 කියන application එක. හරි. ඔයාලා download කරගත්ත WinRAR file එක ගාවට ගිහිල්ලා ඒක extract කරගන්න. මම මේක download කරගන්න link එක description එකේ පල්ලෙහෙන් දාලා තියන්නම්. හරි ඊට පස්සේ ඔක extract කරගන්න. ඊට පස්සේ ඒ ෆයිල් එක ගාවට ගිහිල්ලා ඒකේ setup එක run කරගන්න. මේ වගේ install වෙනවා. අනිවාර්යෙන් ඔයාලා Wi-Fi connection එක හෝ data connection එක off කරගෙන මේ වැඩේ කරන්න. නැත්නම් අපිට Adobe Photoshop 2015 crack කරගන්න බෑ. මේ විදිහට install වෙනවා. එසේ මේ වගේ මේකක් open වෙනවා. මේකේ try දෙන්න. මේක sign in දෙන්න. එතකොට මේ වගේ එකක් එනවා. මොකද අපි internet off කරලා තියෙන හින්දා. මේක sign in later දෙන්න. ඊට පස්සේ මේක දෙන්න. මේක තමයි මම install කරන්න යන්නේ Adobe Photoshop CC 2015. හරි. මම browse කරගන්න. ඔයාලා file එක කොහෙට හරි වෙන තැනකට install කරගන්න නම් එතන browse කරගන්න. මම C disk එක තමයි install කරන්නේ. හරියන්නේ මම install කරනවා. මේ විදිහට install වෙනවා. හරියන්නේ මේ විදිහට තමයි installation එක complete වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේක launch now දෙන්න. ඒතර open වෙන්නේ නැහැ. ඔයාලා ඊට පස්සේ ඔයාලා ආයෙත් අපි download කරගත්ත Adobe Photoshop අර extract කරපු file එකට ගිහිල්ලා මේ technical කියලා තියෙන file එකෙන් මෙන්න මේ DLL file එක copy කරගෙන මෙන්න මේ වගේ එකක් එනවා open කරන්න හුවත් මේ file එක copy කරගෙන ඔයාලා Photoshop file එක download වුණ location එකට යන්න ඕනේ. මේ තියෙන Adobe කියලා Adobe Photoshop CC. මේකට ගිහිල්ලා ඔයාලා paste කරන්න. මේකේ replace කරන්න කියලා දැහුවොත් replace කරන්න. මේකේ continue දෙන්න. හරි ඒක copy වුණා. ඊට පස්සේ refresh කරන්න. refresh කරලා ඔයාලගේ file එක අයින් කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන Adobe Photoshop CC 2015 කියලා ඒක click කරගන්න. දැන් open වුණා. හරි මේ විදිහට තමයි Adobe Photoshop CC 2015 කියන application එක open වෙන්නේ. හරි යාළුවනේ. හරි friends අද මගේ වීඩියෝ එක ඉවරයි. මගේ channel එක subscribe කරලා like කරලා ඔයාලා හැමෝම join වෙන්න. ඔයාලා හැමෝට සුබ දවසක්.